ආයුබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 සියත මධ්‍යහන ප්‍රවෘත්ති සමගින් මම දුමින්ද ලක්මාල් ප්‍රථමයෙන් අවධානය පුවත් සිරස්තල වෙත සංචරණ සීමා තවත් සති 3ක් දීර්ඝ කරන්න විශේෂඥ වෛද්‍යවරුන්ගේ සංගමය ඉල්ලයි මෙරට වැඩිම කොවිඩ් මරණ ඊයේ මරණ 214යි समस्त मरण 8300 सीमाव पणि ईयेत 4500 इक्मवु आसादितीन संख्यावाक निरोधाय नीति अनुगमने कले नत्नम तत्वय भयानकाय पीएचआय संगमय कियाय तवत साइनोफार्म एन्नक लक्ष 23क दिवैनट अमेरिकावे कोविड रोगींगे संख्याव देगुणवे हेतुव डेल्टा दडि सत्कार एकक एंदन 25000क पिरे पोलुन्नरुवे वीगबडा 10क वटलाय संगवादिबू वी किलो प्रमाणय लक्ष 4क अफगानिस्ताने आईसीएस के कंडायम कट अमेरिका वेन ड्रोन प्रहारया बांग्लादेशे बोट अनुतुरकिन दहनव्यक मारुट तिहकट अधिक पिरिसा कतुरुदान प्रथमेन अवधाने देशीय पुआत वेत मेरठ डेल्टा वायरस आसादितेंगे संख्याव देशीय अणु देखाक्तक्वा हिलगो सैतिबाव जयवर्धनपुर विश्वविद्यालय नवतम दत्तवार्ता संधान करनवा मेरठ देवर दिन दैनिक कोविड मरण देशीय इक्मवुआ ई मरण संख्याव देशीय दाहतराय मेय मेतेक मेरठिन वार्तावु वैडिम कोविड मरण संख्यावाय पावतिन तत्वे हमुए संचरण सीमा तवत सति तुनकिन दीर्घ करन लेस विशेषज्ञ वैद्यवरुन्गे संगमय इल्ला सिटिनवा कोविड वसंगते आरंभ ऊदा पटान दिन मेरट सिदू वैडिम कोविड मरण ईये वार्ता उना ए कोविड मरण देशीय दाहतराकलेसाई अदाल मरण सियाल पेरेदा दिन सिदुवे एतिबवाई सौख्य सेवा अध्यक्ष जनरल वर्यात हौरुकले मियगे पिलिस अतरट वयस अवृदु तिहट वडा अडु पुत्कलीन पहाक वयस अवृदु तिहत पनस नव्यात अतर पुत्कलीन पनस अटक अवृदु हेडट वैडि पुत्कलीन एकसिय पनस एक दिनगुद एतुला एकांतावन अणु हतर दिनकुहा पिरिमि पुत्कलीन एकसिय विसि दिनकुलेसाई मेरठ समस्त कोविड मरण संख्या कोविड वायरस आसादने नवरोगीन हार दहस पांसी हेट एक दिन ईये तहरुना मेरठ समस्त कोविड रोगीन के संख्या वसटहन पाने हार लक्ष दहस दहस नवसी हेट एकाग्लेसाई पवतिन वसंगल तत्वे हमे पनवातिबू निरोधायन एंदरिनीति तबत सतीक कालेकिन ईये दीर्घ केरुना ए सौख्य विशेषज्ञे निर्देश अनुवाय रट मुहुनपा एति वसंगत अवस्थावे दैनट पवत्ना संचरण सीमा लिहिल नोकर आवम वशेन तबत सति तुनकट हो एम सीमा दडिव क्रियात्मक करन लेस विशेषज्ञ वैद्यवरुन्गे संगमय इल्ला सिटिनवा ලොක්ඩවුන් එක දිග කරන්න ගත්ත තීරණය අපි තාම අගේ කරා ඒක තව දුරටත් කරන්න කියලා ඉල්ලලා සිටිනවා ඒකට හැම දිනාගෙම සහභාගීත්වය අවශ්‍යයි ඒක නිකන් ස්විච් එකක් දාලා ලොක්ඩවුන් රිනව වගේ එකක් නෙමෙයි මට පේන්නේ ඒකට හැම දිනාම හොඳට මුමනාවෙන් අනුගත වෙනවා පුළුවන් තරම් ඉෆෙක්ටිව් සාර්ථක ලොක්ඩවුන් එකක් හැටියට තව අපි කිව්ව මේ දාපු සතියට හා තව සති තුනකුත් කරමින් අපිට පුළුවන් මේ ලෝකෙ පිළිගන්න කොරෝනා අඩු තියෙන දැනට අපි රතු සීමාවේ ඉන්න රටක් එතනින් කොළ සීමාවට එන්න කියන එක තමයි අපි කියලා තියෙන්නේ මෙතර ශ්‍රී ලංකාව තුල දැඩි සංචරණ සීමා පැනවීමෙන් 7500ත් 10000ත් අතර ජීවිත ප්‍රමාණයක් බේරා ගැනීමට හැකිවනු ඇති බව ලෝක සෞඛ්‍ය සංවිධානයේ ශ්‍රී ලංකා කාර්යාලයේ මූලිකත්වයෙන් පත් කර තිබෙන ස්වාධීන තාක්ෂණ විශේෂඥ කමිටුව සඳහන් කරනවා ජීවිත බේරා ගැනීමට නම් කඩිනම් පියවර ගත යුතු බවත් දැනට තිබෙන දැඩි සංචරණ සීමා සැප්තැම්බර් මාස 18 වනදා දක්වා දීර්ඝ කළ යුතු අතරම එය දැඩිව ක්‍රියාත්මක කළ යුතු බවත් ජනතාව ඊට අනුකූල විය යුතු බවත් එම විශේෂඥ කමිටුව නිර්දේශ කර තිබෙනවා එසේම නිරෝධායන නීතිවලට අනුගතව කටයුතු කරන්නේ නැත්නම් රට තුල පවතින තත්ත්වය භයානක විය හැකි බවයි මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් අවධාරණය කරන්නේ. රජයේ විසින් නිරෝධායන අඳුරු ප්‍රකාශ පත් කරලා දෙනවා. හැබැයි අපි දකින්නේ මේ නිරෝධායන අඳුරු නීති කාල සීමාව තුළ ඒවා හරියාකාරව පිළිපැදීම සහ ඒ නීති ක්‍රියාත්මක වීම මේම තත්ත්වය මං හිතන්නේ ඉදිරි කාලය තුළ පැවතිය හොත මේ තත්ත්වයේ කිසියම් ආකාරයකට පාලනයෙන් තොරව විහිළුවක් තවදුරටත් මරණ ඇතිවීමට හෝ රෝගී සංඛ්‍යාව වැඩි වීමට හේතු වෙන්න පුළුවන්. අපි විශේෂ श्रीलंकीय जनता अवधान तत्म अवस्था अमात्य आचार्य बंधु गुणवर्धन महताटद कोविड 19 वैरस आसाधने वीति बनवाणु मे मसे तुदी कोविड आसादित बवट तहूर ऊ नववन पार्लिमेंट मंत्री वरिया ओहि अमाते वरिया विसिन सिया फेसबुक गिनुमे सटहनाक तबमिन संधान कर एते पसुके विसिवन दासिट तमा समग राजकारी कटियोतुकल निलधारिन हितवतुन हा सीलु दिना स्वयं निरोधायने सदा यमुरले साय
මේ අතර කුඩා දරුවෙකු යම්කිසි අසනීප තත්ත්වයකින් පසු වන්නේ නම් වහා රෝහල්ගත කරන ලෙස රිජ්වේ ආර්යා ළමා රෝහලේ අධ්‍යක්ෂ ජී විජේසුරි මහතා ඉල්ලා සිටිනවා. ඔබගේ දරුවාට යම්කිසි රෝගී තත්ත්වයක් තියෙන බවට ඔබට පෙනී යනවා නම් අපගේ රෝහලට රැගෙන එන්න දරුවන් නිවෙස්වල තියාගෙන ඉන්න එපා. අපි කාරණෝක ඉල්ලා සිටිනවා නිවෙස්වල ගොඩක් කල්ගත වුණොත් අපිට සමහරක් වෙලාවට මේ ප්‍රතිකාර කිරීමට අපහසු වෙනවා. කොරෝනා රෝගී විතරක් නෙවෙයි වෙනත් රෝගී තත්ත්වනොත් මේ කාලේ ඇතිවීමට හැකියාවක් තියෙනවා. විශේෂයෙන්ම ඩෙංගු රෝගය සහ වෙනත් රෝග ඇතිවීමට හැකියාවක් තියෙනවා. ඉවෙයිනේ ඕනෑම රෝගියෙකුට කුඩා දරුවෙකුට ප්‍රතිකාර කිරීම සඳහා අපගේ රෝහල පැවිසි අතර පුරාවටම විරුත පවතිනවා. ඒක නිසා ඔබගේ දරුවාට යම්කිසි ආකාරයක අසනීප තත්ත්වයක් තියෙනවා නම් ඕනෑම මොහොතක අපගේ රෝහලට රැගෙන එන්න. රෝහල තුලදී කොරෝනා ආසාදනය වීම කිසිම ආකාරයකට අපි කටයුතු සලසලා නැහැ. ආසාදනය නොවන පරිදි තමයි අපි කටයුතු කරලා තියෙන්නේ. ඒක නිසා ඔබගේ දරුවාට ඔබට රෝහල තුලදී කොරෝනා රෝගය ආසාදනය වේයයි බියක් ඇති කරගන්න එපා. කොවිඩ් වෛරසයේ මර්ධනය සඳහා ලබා දෙන සයිනෝෆාම් එන්නතේ මාත්‍රා 123ක් අද අලුයම දිවයිනට රැගෙන එනු ලැබුවා. අපි මේ වන විට ශ්‍රී ලංකාවේ ජනතාවගෙන් 57%ක වගේ සංඛ්‍යාවකට මේ වන විටත් එන්නත් මාත්‍රා දෙකම ලබා දීමට අපි කටයුතු කරලා තිබෙනවා. විශේෂයෙන්ම පළවෙනි මාත්‍රය මේ වන විට 99% ප්‍රමාණයක් මේ වන විටත් අපේ ශ්‍රී ලාංකික ජනතාවට ලබා දීලා තිබෙනවා. ඔබගේ එන්නත හැකි ඉක්මනින් ලබා ගැනීමටත් කටයුතු කරන්න කියලා අපි ජනතාව ඉල්ලා සිටිනවා. විශේෂයෙන්ම ඊයේ දිනේදී මෙතෙක් පැවති නිරෝධායන ඇඳිරි නීතිය එළඹෙන සැප්තැම්බර් 6 වෙන සඳුදා උදෑසන 4 දක්වා දීර්ඝ කිරීමට කටයුතු කළා තිබෙනවා. මේ අවස්ථාවේදී අපි ඒ ආයතන විශේෂම අත්‍යවශ්‍ය සේවාවන් අපනයන ශාස්ත්‍රය, කෘෂි කර්මාන්ත ශාස්ත්‍රය සහ අනිකුත් අත්‍යවශ්‍ය රාජකාරී සඳහා පමණක් නිවෙස් වලින් පිටතර යාමට අවසර ලබා දීලා තිබෙනවා. අපි ඉල්ලන ආයතන ප්‍රධානින්ගෙන් ආම සංඛ්‍යාවක් යොදමින් ඔවුන්ගේ අත්‍යවශ්‍ය කරුණු කර ගැනීම සඳහා ඒත් එක්ක ජනතාව ඉල්ලා සිටිනවා. ඒක රාශි නොවි මේ කාලයේ ප්‍රයෝජනට අරගෙන රටෙන් කොවිඩ් තුරන් කිරීම සඳහා සහාය වන්නට කියලා. මෙම එන්නත්තුගෙන් මාත්‍රා 103ක් ආරක්ෂක හමුදාව සඳහා පරිත්‍යාග කර තිබෙනවා. ආරක්ෂක අමාත්‍යාංශය මගින් චීන සමූහාණ්ඩුවේ ආරක්ෂක අමාත්‍යතුමාගෙන් කරපු ඉල්ලීමකට අනුව අපේ ත්‍රිවිධ හමුදාවල සමාජිකයන්ට සහ ඔවුන්ගේ පවුල්වල අයට එන්නත්කරණය සඳහා අපිට සයිනෝෆාම් එන්නතෙන් මාත්‍රා 103ක් මේ අවස්ථාවේදී මහජන චීන සමීහාණ්ඩුවේ කොළඹ පිහිටි තානාපති කාර්යාලයේ මගින් අපිට මේ අවස්ථාවේදී බාර දුන්නා. අපේ ආරක්ෂක හමුදාවල සමාජිකයන්ටත් ඔවුන්ගේ පවුල්වල ළඟම ජාතීන්ටත් විශ්‍රාම ගිය චෙබලුන්ට සහ ඔවුන්ගේ පවුල්වල අයටත් මේ එන්නත ලබාගෙන නොමැති අයට මේ එන්නත ලබා දෙන්න අපි කල්පනා කරනවා. අද දැනට ආරක්ෂක හමුදා සමාජිකයන් විශාල සංඛ්‍යාවක් එන්නත්කරණය කරලා තියෙන නිසා අපිට පුළුවන් වෙයි මේ එන්නතෙන් කොටසක් අපේ රටේ සාමාන්‍ය ජනතාවටත් ලබා දෙන්න. එන්නත් කරන කටයුතු අද දිනේදී සිදු කෙරුණේ මේ ආකාරයෙන්. මෙතර අද පුත්තලම සහිරා ජාතික පාසලේ එන්නත්කරණයේදී දැඩි උණුසුම්කාරී තත්ත්වයක් හටගත්තා. ඒ පාර්ලිමේන්තු මන්ත්‍රී අලි සබ්රි රහීම් අංකලපාති පිරිස එන්නත්කරණය සඳහා යොමු කිරීම හේතුවෙන් බවයි වාර්තා වන්නේ. නිරෝධායන ඇඳිරි නීතිය හේතුවෙන් වසා දැමුණු මැනින් තොග වෙළඳපළ දැන් සතියට දින 4ක් විවෘත කෙරෙනවා. ඒ අනුව අද සහ හෙට මැනින් තොග වෙළඳපළ විවෘතයි. සෙසු ආර්ථික මධ්‍යස්ථානද අද පෙරවරුවේ විවෘත කෙරුණා. මේ අතර නිරෝධායන නීති උල්ලංඝනය කිරීම අපරාධමය වරදක් බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී නීතිඥ නිහල් තල්දුව මහතා පවසනවා. මැනින් තොග වෙළඳපළ සහ විශේෂිත ආර්ථික මධ්‍යස්ථාන සතියට දින 4ක් විවෘත කිරීමේ වැඩසටහන මේ වන විට ක්‍රියාත්මකයි. ඒ යටතේ මැනින් තොග වෙළඳපළ අද සහ හෙට විවෘතව පවතිනවා. පාරිභෝගිකයින්ද විශාල ප්‍රමාණයක් අද එහි පැමිණ සිටියා. එළවලු පළතුරු මෙන්ම කුළුබඩු නිෂ්පාදන අලෙවිසල්ද අද විවෘත කෙරුණා. ජංගම රථ වෙළඳුන් රැසක්ද අද මැනින් වෙළඳපළ වෙත පැමිණ සිටියා. අද දිනේ මැනින් වෙළඳපළ ඉසමන් විශාල එළවලු ප්‍රමාණයක් ලැබිලා තිනා. මේ වෙන විට සමහර එළවලු කීපයක් මිල වැඩි වුණා. තනිත් ඒවා අඩුව තියෙනවා. මේ මිල ගණන් යටතේ ඉතාමත්ම
හොඳට එලෝල් ප්‍රමාණය අරගෙන යන්න පුළුවන් කියලා අපි දන්නන්න කැමතියි. දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානයේද අද ලොරි රථ රැසක් පැමිණීම සමග එහි දැඩි තදබදයක් ඇති වුණා. ලීක්ස් කැරට් මාළු මිරිස් බෝංචි වැනි එළවලු වර්ගවල මිල රුපියල් 100 සිට 180 දක්වා මිල ගණන් පැවති බවයි අපවාර්තාකරු සඳහන් කළේ. වම්බටු මෑකරල් පතෝල වැනි එළවලු වර්ගවල මිල රුපියල් 80 සිට 140 දක්වා ගණන්වල පැවති බවයි වාර්තා වන්නේ. මේ හි පැමිණි ගොවි ජනතාව පළ කළ අදහස්. රැටක වල නිදා ගන්නට අපි ගෝඩියට යන්න ඕන. ගෑන දරුවෝ ගෙවල් වල අපි මුලතරන් දුක් විඳිනවා දෙකි. හරි මිලකට දී ගන්න නැ. අපි ඇතුළට යනකොට දැන් උදේ 8ක් වෙනවා. ඒකෝල අපි යනකොට එළවලු විකුණන්න බෑ. මෙතනින් ඉස්සරහට තියෙන ඔක්කොම විකුණලානේ. වෙලෙන් දුනානේ මෙච්චර ගන්න එළවලු ගන්න. හැමදාම මේක අරලා තියන්න. දවසේ එළවලු එදාට විකුණ ගන්න අපිට. ගෝඩියා හැමදාම උදේ පාන්දර එනවා. හතරමාර විතර වෙනකොට වාහනේට පටව ගන්න. හතේ ඉඳන් දැන් එළිය වැටෙනකම් මෙතන ඉන්න. කණ්ඩවත් නැහැ. රෑ කෑමක ගෙනාවා. ඒක කණ්ඩක් බෑ. කණ්ඩ තැනක් නැහැ. එහෙම මිනිස්සුන්ට දුක් දෙන්න එපා. දැන් මිනිස්සු දින දුක් පිළිවා දෙන ඉන්න මේක අරලම තියන්න. අරලා තියන්න අරලා තියන්න. ඒක කොහොමද අරලා දාන්නේ? අරලාම දාන්න. ලෙඩේ බොවෙනවා. ලෙඩේ බොවෙනවා වැඩි. ජන ගහන්නේ වැඩි මේකට. ගමුල්ලට තියන ලෙඩේ ඔක්කොම එනවා තව. මෙච්චර බෝල් වුණා. අර හැමදාම අරලා තිබ්බා. තඹුතිගම ආර්ථික මධ්‍යස්ථානයේද අද අලුයම තොග වෙළඳාම් කටයුතු වෙනුවෙන් විවෘත කෙරුණා. මේ අතර නිරෝධායන ඇඳර නීතිය හේතුවෙන් බලපෑමට ලක් වූ පවුල් සඳහා ලබා දෙන රුපියල් 2000 දීමනාව මේ වන විට පවුල් 575520කට ලබා දී තිබෙනවා. පසුගිය 23 වෙනිදා සිට මෙම වැඩසටහන ආරම්භ වුණා. ජීවනෝපාය අහිමි වූ පවුල් 2038530ක් මෙම දීමනාව ලබා ගැනීමට සුදුසුකම් ලබා ඇති බවයි ස්වදේශ කටයුතු රාජ්‍ය අමාත්‍යාංශය සඳහන් කළේ. ඊයේ ජනාධිපතිවරයාගේ ප්‍රධානත්වයෙන් රැස් වූ කොවිඩ් මර්ධන කමිටු රැස්වීමේදී ඇඳර නීති කාලය සීමාව දීර්ඝ කිරීමට තීරණය කරනු ලැබුවා. යනුව දැනට ක්‍රියාත්මක නිරෝධායන ඇඳිරි නීතිය සැප්තැම්බර් 6 වනදා දක්වා ක්‍රියාත්මකයි. නිරෝධායන ඇඳිරි නීතිය සම්බන්ධයෙන් පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී නීතිඥ නිහාල් තල්දුව මහතා මෙලෙස අදහස් පළ කළා. නිරෝධායන නීති උල්ලංඝනය කිරීම සම්බන්ධයෙන් ඊයේ දිනේදී පුද්ගලයන් 667 දෙනෙකු සහ වාහන 63ක් පමණ අත්අඩංගුවටගෙන තිබෙනවා. මේ දක්වා අත්අඩංගුවටගත් මුළු පුද්ගලයන් සංඛ්‍යාව 60288ක් පමණ වෙනවා. නිරෝධායන නීති උල්ලංඝනය කිරීම අපරාධමය වරදක්. ඔබට එරෙහිව නිරෝධායන නීති උල්ලංඝනය කිරීම සම්බන්ධව අධිකරණයක පැවරණ නඩුවකින් ඔබ වැරදිකරුවෙකු වුවහොත් යම් අවස්ථාවක ඔබ පොලිස් නිෂ්කාශන වාර්තාවක් ලබා ගන්නේ නම් ඒ පිළිබඳව එම නිෂ්කාශන වාර්තාවේ සඳහන් වෙනවා. අපරාධමය වරදක් සම්බන්ධයෙන් වරදකරු වීම පිළිබඳව නිෂ්කාශන වාර්තාවේ සඳහන් වීම යම් කිසි දිනක ඔබටත් ඔබගේ දරුවෙකුටත් අනාගතයට බලපෑම් ඇති විය හැකි කරුණක් විය හැකි. ඇමරිකා එක්සත් ජනපදයේ කොවිඩ් රෝගීන්ගේ සංඛ්‍යාව ඉතා සීග්‍රයෙන් දෙගුණ වෙමින් පවතින බව වාර්තා වනවා. ආසාදිතෙන් දෙගුණ වීමට හේතුව ඩෙල්ටා ප්‍රභේදය බවයි ඇමරිකානු සෞඛ්‍ය බලධාරීන් පවසන්නේ. චීනය එන්නත්කරණයෙන් ලෝකයේ පළමු ස්ථානයට පත්ව ඇතැයි එරට සෞඛ්‍ය බලධාරීන් ප්‍රකාශ කරනවා. චීනයේ සමස්ත ජනගහනය කෝටි 140කට වැඩි. ඉන් කෝටි 88ක් පූර්ණ එන්නත්කරණයට ලක්කර අවසන් බවයි චීන බලධාරීන් පවසන්නේ. මෙවැනි විට ඇමරිකා එක්සත් ජනපදයේ තුල කොවිඩ් රෝගීන් දෙගුණ වෙමින් තිබෙනවා. ඇල්ෆා ප්‍රභේදයට සාපේක්ෂව ඩෙල්ටාව ඉතා අවදානම් බව නවතම පරීක්ෂණයකින් තහවුරු වී ඇතැයි ඇමරිකා එක්සත් ජනපද සෞඛ්‍ය බලධාරීන් පවසනවා. මේ මාසය තුල පමණක් ලක්ෂයකට අධික ආසාදිතින් සංඛ්‍යාවක් රෝහල්ගත කර තිබෙනවා. ආසාදිතින් 25,000ක් පමණ දැඩි සත්කාර ඒකකවල ප්‍රතිකාර ලැබන බවයි වාර්තා වන්නේ. දෛනික මරණ සංඛ්‍යාවද 400 සීමාවට ළඟා වී තිබෙනවා. සියලු වැඩිහිටියන්ට එන්නත් ලබා දීම සඳහා ඇමරිකා එක්සත් ජනපද රජය විශාල උත්සාහයක යෙදී සිටිනවා. නමුත් එරට වැසියන්ගෙන් 39%කට තවමත් පළමු එන්නත හෝ ලබා දීමට හැකි වී නැති බවයි මාධ්‍ය වාර්තා කරන්නේ. මේ අතර චීනය පවසන්නේ තමන් එන්නත් කරණයෙන් ඇමරිකාව පසු කළ බවයි. මේ වන විට කෝටි 88කට ආසන්න පිරිසක් සම්පූර්ණ එන්නත් කරණයට ලක් කර ඇති බව චීන සෞඛ්‍ය බලධාරීන් පවසනවා. සමස්ත චීන ජනගහනය කෝටි 140කට ආසන්නයි. එන්නත් ලබා දීම සඳහා තවත් කෝටි 52ක් ඉතිරිව සිටිනවා.
නවතම වර්තාවලට අනුව එංගලන්තයේ සෑම පුද්ගලින් 72 දෙනෙකුගෙන් එක් අයෙකුට වෛරසය ආසාදිනී වී ඇති බවයි සඳහන් වන්නේ. එංගලන්තයේ තුල කොවිඩ් ආසාදිතීන්ගේ සංඛ්‍යාවේ ශීක්‍ර වර්ධනයක් දක්නට ලැබෙන බව එරට සෞඛ්‍ය බලධාරීන් පෙන්වා දෙනවා. ගෙවුණු සතිය තුල රෝගීන්ගේ සංඛ්‍යාව ඉහළ ගියද රට ලොක්ඩවුන් කිරීමට සූදානමක් නැති බව රජය පවසනවා. රට වසා දැමුවොත් හොත් සියල්ල අඩපණවන බවයි එංගලන්ත බලධාරීන් පවසන්නේ. පාසල් අර්ධ වශයෙන් විවෘත කිරීමටද රජය තීරණය කර තිබෙනවා. ඇස්ට්‍රාසෙනිකා සහ ෆයිසර් එන්නතේ ප්‍රථම මාත්‍රාවකත් මිලියන 29ක් පිළිබඳව එංගලන්තයේ විශේෂ දත්ත පරීක්ෂණයක් සිදු කර තිබෙනවා. ඉන් තහවුරු වී ඇත්තේ රුධිර කැටිගැසීමේ අවධානම ඉතා අවම බවයි. ඇස්ට්‍රාසෙනිකා පළමු මාත්‍රාව ලබාගත් 44 හැවිරිදි BBC නිවේදිකාවක් ලේ කැටිගැසීම හේතුවෙන් මිය ගියා. ලීසා ෂෝනම් මෙම BBC නිවේදිකාවගේ මරණය සම්බන්ධයෙන් විශේෂ පරීක්ෂණයක් එංගලන්ත සෞඛ්‍ය බලධාරීන් සිදු කළා. මෙය අතිශය දුර්ලභ සංකූලතාවයක් බවයි එහිදී අනාවරණය වී ඇත්තේ. ඇස්ට්‍රාසෙනිකා සහ ෆයිසර් එන්නත ඉතා හොඳින් මිනිස් ජීවිත ආරක්ෂා කරමින් ක්‍රියා කරන බව ඔක්ස්ෆර්ඩ් විශ්වවිද්‍යාලයේ සායනික වසංගත රෝග විද්‍යා මහාචාර්ය ජූලි කිපිස්ලි අවධාරණය කරනවා. පොළොන්නරුවේ ගබඩාවල සංගවා තිබූ වී කිලෝ ලක්ෂ 4ක් සොයා ගැනීමට පොලිස් විශේෂ කාර්ය බලකාය සහ පොළොන්නරුව දිස්ත්‍රික් පාරිභෝගික සේවා අධිකාරිය සමත් වුණා. මේ වී කිලෝ ලක්ෂ 4ම පාරිභෝගික සේවා අධිකාරියේ කිසිඳු ලියාපදිංචියක් නැති පුද්ගලයන් විසින් රැස් කර තිබූ බවයි වාර්තා වන්නේ. පොළොන්නරුව දිස්ත්‍රික්කයේ පාරිභෝගික සේවා අධිකාරියේ ලියාපදිංචි නොවූ වීමෝල් නැති තොග රැස් කරන්නන් සොයා විශේෂ මෙහෙයුමක් ක්‍රියාත්මක වුණා. ඒ පොළොන්නරුව දිස්ත්‍රික් පාරිභෝගික සේවා අධිකාරියේ මැදිහත්වීමෙන් පොලිස් විශේෂ කාර්ය බලකායද මෙයට දායක වුණා. වැලිකන්ද සිංහපුර සෙවනපිටිය අරණගංවිල ඇල්ලේවිල ඇතුළු ප්‍රදේශ රැසක මෙම මෙහෙයුම ක්‍රියාත්මක වුණා. වී කිලෝ ලක්ෂ 4කට ආසන්න ප්‍රමාණයක් ගබඩා කර තිබූ ගබඩා 10ක් මෙහිදී සොයාගෙන තිබෙනවා. ගබඩා පහක හිමිකරුවන්ට නඩු පවරා තවත් තුනක් මුද්‍රා තැබීමට එහිදී පියවර ගත්තා. අනෙක් ගබඩා දෙකේ වීතොග රජයේ වී ගබඩා සඳහා අලෙවි කිරීමට ඔවුන් එකඟ වී තිබෙනවා. කුරුපිට වතුයාය හරහා දෙවිපහල දැරණියගල ප්‍රදේශයට පිවිසෙන මාර්ගය අබලන් වීමෙන් ප්‍රදේශවාසීන් දැඩි පීඩාවට පත් වී සිටිනවා. මේ අතර හිනිදුම මාපලගම පෝද්දේවිල මාර්ගයේ මලාමුර පාලමද අබලන් වී තිබෙනවා. මේ අනාවරණය ඒ පිළිබඳවයි. කුරුවිට වතුයාය හරහා දෙවිපහල සිට දැරණියගල ප්‍රදේශයට යන පාර තමයි මේ ඔබට පෙනෙන්නේ. කුරුවිට ඉඳලා දැරණියගලට යන්න තියෙන කෙටිම පාරත් මේක කියලා තමයි ගම්වාසීන් කියන්නේ. ඒ වගේම සුප්‍රසිද්ධ බෝපත් ඇල්ලට යන්නෙත් මේ පාර හරහා තමයි. ග්‍රාම සේවා වසම් 6කට සහ ගම්මාන 8කට මේ මාර්ගය හරහා ගමන් කරන්න වෙනවා. නමුත් ගැටලුව වන්නේ අවුරුදු 30කට ආසන්න කාලයක සිට මේ පාර ප්‍රතිසංස්කරණය කිරීමට කිසිවෙකුත් කටයුතු නොකිරීමයි. මේ හේතුවෙන් එදිනෙදා සිය රාජකාරීන් ඉටු කර ගැනීම සඳහා මේ පාර හරහා ගමන් ගන්නා පුද්ගලයන් දැඩි අපහසුතාවයට පත් සිටිනවා. වහාම මේ පිළිසකර කරලා දීලා මේ ජනතාවට පහසුවක් සපේන හැටියට බලධාරීන්ගෙන් අපි ඉතාම කරී ඉල්ලා සිටිනවා. එහෙම නැත්නම් මේ ප්‍රදේශවාසී ජනතාව මේ කෙරෙහි විශාල අප්‍රසාදයකින් පසු වෙනවා. ජනාධිපති වරණේදී මහමැති වරණේදී මෙහි ප්‍රධාන මාතෘකාවක් වුණා මේ පාර සකස් කරලා දෙනවයි කියලා. නමුත් මේ වෙනකොටත් ඒ සම්බන්ධයෙන් කිසිදු පියවරක් ගෙන නැති බව අපිට පේනවා. අපේ වාහන මිනිස්සු ගොඩක් අනතුරුටලක් කියලා දිනවා. මේ හදිසිය ලෙඩෙක් එහෙම ගෙනියන්න ගියාම ගාඩ්ම අපහසුතාවයට පත් වෙලා දිනවා. මේ අතර හිනිදුම මාපලගම පොද්දිවිල මාර්ගයේ මලාමුර පාලමද කාලයක සිට අබලන් තත්වයකට පත්ව තිබෙනවා. ඉතාමත් පටු ලෙස ඉදිකර ඇති මෙම පාලම හරහා එක් වරකට එක වාහනයකට හෝ ධාවනයකට නොහැකි තත්වයක් උදා වී තිබෙනවා. මේ යටපැති බැමි දෙක විශාල විදියට හැරිලා වතුරට හේදිලා ගිහින් තියෙනවා. ලොකු ගම් වතුරක් මෙතනින් පිටාර ගලනවා. ඒක හින්දා අනතුරක් ඉතාම අතලඟයි වගේ පේනවා. ඒක හින්දා මේ අදාළ බලධාරීන් ඉල්ලා හිටනවා මේ පාලම අපිට ඉතා ඉක්මනින් හදා දෙන්න කියලා. 1972 වර්ෂයේ ඉදිකර ඇති මෙම පාලම මේ වනතෙක්ම කිසිදු පිළිසකර කිරීමක් සිදු කර නැහැ. එම නිසා මෙම පාලම භාවිතා කිරීමේදී සිදුවිය හැකි විනාශය ඉතා විශාලයි. ගම්වාසීන් බලධාරීන්ගෙන් ඉල්ලා සිටින්නේ මෙවැනි අනතුරක් සිදුවීමට පෙර මෙම පාලම කඩිනමින් පිළිසකර කර දෙන ලෙසයි.
රජයේ කැරට් අලවලට රැවටි ජනතාව ඡන්දය දුන් බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී බන්දුලාල් බණ්ඩාරිගොඩ මහතා පවසනවා. සෑම විටම රජයට චෝදනා කරන්න එපායයි මේ අතර පාර්ලිමේන්තු මන්ත්‍රී චන්දිම වීරකොඩි මහතා ඉල්ලා සිටිනවා. දැන් දේශපාලන වේදිකාවේ පළ වූ අදහස්. දැන් මේවනම් ආණ්ඩුව පහුගිය කාලේ ඕනතරම් කැරට් දුන්නා. දැන් මේ කැරට් වල රැවටිලා තමයි මිනිස්සු ඡන්දය දුන්නේ. දැන් මේ කැරට් අලේ වෙනවා රුපියල් 18ක්. රුපියල් 18යි මේ කැරට් අලේ. මේක තමයි වේදිකාවට ගොඩුනේ මේකත් අරගෙන තමයි මේක පෙන්වලා තමයි දැන් සැපද කියලා ඇහුවේ. දැන් මේ දවස්වල ඔය ගෙදරකට ගොඩ වෙනෝ නම් සීනි කිලෝ එකක් අරගෙන ඉතින් පවුලේ ඉන්න රාජකීය නෑයි තමයි. හැබැයි මෙහෙම ගියොත් එහෙම කොවිඩ් වලින් නෙවෙයි මිනිස්සු මැරෙන්නේ හාමතේ මැරෙන්නේ. තත්වේදී හැමදෙනාම වගකීමෙන් කටයුතු කරන්න. අනවශ්‍ය විදියට පාරට එන එක නවත්තලා, අනවශ්‍ය විදියට රංචු ගහන එක නවත්තලා, අනවශ්‍ය විදියට කටයුතු කරන එක නවත්තලා ක්‍රියාත්මක වීම අපි හැමදෙනාගේම වගකීම. අපි රජයට හැම වෙලේම ඇඟිල්ල දික් කරගෙන ඉඳලා හරියන්නේ නැහැ. අපි හැසුරුනොත් වගකීමකින් මේ තත්වය අපට විසඳ ගන්න පුළුවන්. රජය කුමන තීරණයක් ගත්තත් 73 අවුරුද්දක් මේ ආණ්ඩු පාලනය කරා. හැබැයි එක මාසයක් දෙකක් වසංගතයක් ආපදාවක් ආපු වෙලාවක රටේ ජනතාව ආරක්ෂා කරගන්න රට අගුළු දාලා මිනිස්සුන්ට කන්න බොන්න දෙන්න ආණ්ඩුවකට හැකියාවක් නැත්නම් අසමත් පාලනයක් කියලා කියන්නේ. රටක් වශයෙන් රාජ්‍යයක් වශයෙන් ගත්තොත් ඉතුරු කිරීමක් තියාගන්න ඕන. මේ විදිහ ආපදාවක් වසංගතයක් ආවට පස්සේ මේ රටේ ජනතාව ජීවත් කරවන්නේ කොහොමද කියලා. රොකට් වේගයෙන් ඉහළ යන බඩු මිල මේ රටේ අහිංසක ජනතාවට මේ රටේ සමස්ත ජනතාවට දරා ගන්න පුළුවන් කමක් නැහැ. එහෙමනම් අමුතිවරයා දන්නේ නැහැ කියනවනම් मध्याह्न प्रवृत्ति सुबदवसाक දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.